このダルの揚げたやつもう結構美味しい。 මේ අඹතැන. අඹතැන නෙවෙයි. උඩටම ගියම පස්සේ දුම්කල් ෆාම් එකකුත් තියෙනවා එතන. මෙහා 20ක් විතර යන්න ඕක. ඒ හිල්පංගම.ちょっとピリ辛。 එහෙමද? නැත්තම් උඩවත්ත. එච්චර යන්නේ නෑ වතුර. මම මේක අවුරුදු 2007 මං ගියේ මම යාළුවෙක් කෙනෙක් උඩ. ඔය මේ うまいけど辛い。 එයාගේ නමක් නේ. うん。 Nishantha කෙනෙක්. なんかチーズっぽい味する気するんやけどな。チーズ入ってないらしい。 එහෙම ගියා මෙතන මේ අධිකාරිකව ගාවත් එක ඉස්සර. ඒ ඔය හිල්පංගම තමයි අතුල කියන එක නෑ. අතුල කියන කෙනෙක් නම් නෙවෙයි. එයා ගොඩක් කළුයි. එයාට මේ අක්කලා නංගිලා දෙන්නෙක් එයාට ඉන්නේ. නංගිලා දෙන්න එයා අම්මයි තාත්තයි. වැඩි.